අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් උපයන්න කැමති සියලුම දෙනා අදත් පිළිගන්නවා පැන්ඩා ටෙක්නික් YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔන්න මං අද වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්න යන්නේ මම මීට දවස් දෙකකට විතර කලින් වීඩියෝ එකක් අරන් ආවා. ඔයාලට මතක ඇති ටෙමෝ එක හරහා රුපියල් 1500 මුදලක් හැමෝටම ලබා ගන්න පුළුවන් කියලා මං ක්‍රමයක් අරන් ආවා. ඔයාලට මතක ඇති. අන්න ඒ ක්‍රමය යූස් කරලා මං මේ වෙනකොටත් රුපියල් 3000ක විතර මුදලක් අර්න් කරලා තියෙනවා. ඒ වගේම මං අද ඔයාලට පෙන්වන්න යන්නේ මං මේකෙන් කොහොමද ක්ලේම් කරගත්ත රිවෝඩ් එක අපේ Easy Cash wallet එකට ලබා ගන්න කියලා තමයි මං අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඔයාලත් මේ විදිහට ස්පින් ඉවෙන්ට් එකෙන් ඔයාලට මේ විදිහට වින් කරගත්තා නම් ඔයාලට අනිවාර්යෙන්ම මේක ඔයාලගේ Easy Cash account එකට ක්ලේම් කරගන්න සිද්ධ වෙනවා. එතකොට තමයි ඔයාලට ඒ මුදල් එක්ස්චේන්ජ් කරලා ඔයාලට බැංක් එකටම ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඒතර අද වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද මේ විදිහට ඔයාලා ඉවෙන්ට් එකෙන් හම්බෙන මුදල් ටික ඔයාලගේ Easy Cash account එකට දාගන්නේ කියලා. වීඩියෝ යන්න කලින් මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell icon එකත් all කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අද වීඩියෝ එකෙන් ගිහිල්ලා කතා කරමු කොහොමද මේ විදිහට අපි ටෙමු එක හරහා මුදල් ටික ක්ලේම් කරගන්නේ කියලා. හරි මම මේ විදිහට මගේ Temu application එක ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන Temu application එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට කලින් නම් අපේ link එකෙන් ආවට පස්සේ ඔයාලා කෙලින්ම ආවා ඔයාලගේ මේ විදිහට ඉවෙන්ට් පේජ් එකට ආවා. ඔයාලට ඉවෙන්ට් පේජ් එකට යන විදිහ කියන්න මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. Your කියලා තැනක් තියෙනවා. අන්න එතන ටච් කරන්න. එතන ටච් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතනින් තියෙනවා play and earn කියලා ඔප්ෂන් එකක්. අන්න එතන ටච් කරගන්න. දැන් ටච් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන රීඩියම් කොයින්ස් කියලා බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතනින් තියෙනවා get now කියලා තැනක්. අන්න එතන ටච් කරලා තමයි ඔයාලා මේ ඉවෙන්ට් පේජ් එකට යන්නේ. එතනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මම මේ ඉවෙන්ට් එක මේ විදිහට කම්ප්ලීට් කරලා තියෙනවා. මගේ කොයින්ස් සියයට සීය මේ විදිහට කම්ප්ලීට් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම මේ විදිහට රුපියල් 1500ක මුදල වින් කරලා තියෙනවා. ඒතර මම මේක මේ විදිහට මට දැන් ක්ලේම් කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් රේඩියම් රිවෝඩ් කියලා තැනක් තියෙනවා. මම මෙතන මේ විදිහට ටච් කරගන්නවා. අන්න එතන ටච් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මට මෙන්න මේ විදිහට ගිෆ්ට් කාඩ් බලා ගන්න පුළුවන් 15ක ප්‍රමාණයක් හම් වෙනවා. මේ ගිෆ්ට් කාඩ් 15 මට මෙන්න මේ විදිහට ක්ලේම් කරගන්න සිද්ධ වෙනවා. එතකොට මේ විදිහට බලා ගන්න පුළුවන් සීය සීය පහළොවක් තමයි අපිට ලබා දෙන්නේ. එතකොට ටෝටල් එක රුපියල් 1500ක ප්‍රමාණයක් ලැබෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ගිෆ්ට් කාඩ් එකක් ගත්තාම මෙන්න මේ ගිෆ්ට් කාඩ් එකට අදාළව ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ලින්ක් එකක් අපිට ලබා දෙනවා. අන්න ඒ ලින්ක් එක ඔයාලට මෙන්න මෙතනින් කොපි කියන තැන ටච් කරලා ඔයාලට කොපි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ බ්‍රවුසර් එකක් මෙන්න මේ විදිහට ඕපන් කරගන්න පුළුවන්. බ්‍රවුසර් එක ඒ විදිහට ඕපන් කරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඒ බ්‍රවුසර් එකේ ඔයාලට ඒ ලින්ක් එක පේස්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ලින්ක් එක පේස්ට් කරලා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙනවා click to redeem කියලා තැනක් අන්න එතන ඔයාලට ටච් කරගන්න පුළුවන්. එතන ටච් කරලා පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ Easy Cash phone number එක මෙතනට ඇතුළත් කරගන්න සිද්ධ වෙනවා. එතකොට ඔයාලගේ Easy Cash phone number එක මෙතනට ඇතුළත් කරගන්න ඕනේ. ඇතුළත් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් තියෙනවා click to redeem කියලා තැනක් අන්න එතන ඔයාලට ටච් කරන්න පුළුවන්. එතන ටච් කරලා ඔයාලට මේක redeem කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි මම විදිහට මගේ ෆෝන් නම්බර් එකත් ඇතුළත් කරගත්ත ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනින් තියෙනවා click to redeem කියලා තැනක් අන්න එතන ඔයාලට ටච් කර ගැනීමේ හැකියාව තියෙනවා. ටච් කරගත්තොත් පස්සේ බලා ගන්න පුළුවන් රීඩියම් සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ අනිත් ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මට ඒ විදිහට ඉන්ස්ටන්ට්ම ඒ රුපියල් 100ක මුදල මෙන්න මේ විදිහට හම්බුණා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් නැවතත් යන්න අපේ ටෙමු ඇප්ලිකේෂන් එක ඕපන් කරන්න. දැන් අපි පළවෙනි එක ක්ලේම් කරලා අවසానයි. ඊට පස්සේ අපිට දෙවෙනි එකේ ලින්ක් එකත් මෙන්න මේ විදිහට කොපි කරගන්න පුළුවන්. දෙවෙනි එකේ ලින්ක් එකත් කොපි කරන ඔයාලට කරන්න තියෙන්නේ ඒකත් මේ විදිහට ගිහිල්ලා බ්‍රවුසර් එකේ පේස්ට් කරගන්න. බ්‍රවුසර් එකේ පේස්ට් කරන ඔයාලට මේ විදිහට ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඕපන් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා click to redeem කියලා තැනක්. අන්න එතන නැවතත් ටච් කරලා ඔයාලට නැවතත් ඔයාලගේ ෆෝන් නම්බර් එක මෙතනට ඇතුළත් කරගන්න ඕනේ. හරි ෆෝන් නම්බර් කියන තැනටත් ඒ වගේම කන්ෆර්ම් ෆෝන් නම්බර් කියන තැනටත් මම මේ විදිහට ඇතුළත් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට නැවතත් රීඩියම් කියන තැනට ටච් කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඒකත් මෙන්න මේ විදිහට රීඩියම් වුණා බලා ගන්න පුළුවන්. ඒකට අදාළ කරන විදිහට බලා ගන්න පුළුවන්. ඒකත් මෙන්න මේ විදිහට ඉන්ස්ටන්ට්ම මගේ Easy Cash wallet එකට ආව ඔයාලට බලා ගන්න පුළුවන්. ඒතකොට මම මේ විදිහට මගේ මෙතනින් ලබා දීලා තියෙන 15ම ක්ලේම් කරගෙන බලන්නම්. එතකොට මේ විදිහට ගිෆ්ට් කාඩ් එකක් ගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේ ගිෆ්ට් කාඩ් එක එක්ස්පයර් වෙන ඩේට් එක බලා ගන්න පුළුවන් 2026 අගෝස්තු 11 වෙනි දවසේ තමයි එක්ස්පයර් වෙන්නේ. එතකොට මීට කලින් ඔයාලා මේ විදිහට බ්‍රවුසර් එකේ පේස්ට් කරලා ඔයාලට අදාළ කරන ෆෝන් නම්බර් එක ලබා දීලා ඔයාලා රීඩියම් කරගන්න ඕනේ.. ඔයාලා මම විදිහට මගේ 15 වෙනි එකත් මම මේ විදිහට ක්ලේම් කරගත්තා. ක්ලේම් කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මට ඒකේ අවසානට ආව එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රූෆ් එකත් මෙන්න මේ විදිහට පැත්තෙන් දාලා තියෙනවා. ඒකෙන් බලා ගන්න පුළුවන්. මම මේ විදිහට මේ ටික ක්ලේම් කරලා අවසానයි. දැන් මම මේ විදිහට රුපියල් 1500ක මුදල රිඩීම් කරලා අවසానයි. ඊට පස්සේ මෙතනින් අපිට බැක් වෙන්න පුළුවන්. බැක් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා නැවතත් අපිට අර ස්පින් එකම කැරකිලා මේ විදිහට අපිට 1500ක මුදලක් මේ විදිහට නැවතත් අපිට ක්ලේම් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අලුත් ඉන්වයිට් ලින්ක් එකක් ලබා දෙනවා. අන්න ඒ ඉන්වයිට් ලින්ක් එක ඔයාලට යාළුවෝ අතර ෂෙයා කරන්න පුළුවන්. අර විදිහටම ඔයාලට නැවතත් රුපියල් 1500ක මුදලක් නැවතත් ඔයාලට ක්ලේම් කරගැනීමේ හැකියාව තියෙනවා. නැවතත් ඔයාලගේ බාර් එක ෆිල් වෙලා කොයින් 100 ක්ලේම් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට රුපියල් 1500ක මුදලක් නැවතත් ක්ලේම් කරන්න පුළුවන්. ඔන්න මේ විදිහට ක්ලේම් කරගත්තා බලා ගන්න පුළුවන්. මම මේ විදිහට පළවෙනියට ලබාගත් එක, දෙවෙනියට ලබාගත් එක, තුන්වෙනියට ලබාගත් එක, වගේම හතරවෙනියට ලබාගත් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ විදිහට ටෝටල් එක බලා ගන්න පුළුවන්. ටෝටල් එක තියෙන රුපියල් 6000ක මුදලක් මම මේ විදිහට ටෙමු හරහා මගේ AC Cash wallet එකට ලබාගෙන තියෙනවා. ඒතර මේ වීඩියෝ එක හදන අතරතුරේම තමයි මම මේ ටික ලබා ගත්තේ. ඒතර වීඩියෝ එක රෙකෝඩ් කරන්න කලින් මම රුපියල් 3000ක් ලබාගෙන තිබ්බේ. ඊට පස්සේ තමන් මම මේ විදිහට වීඩියෝ එක රෙකෝඩ් කළා. ඒ අවසානට ඔයාලට මේ වීඩියෝ ක්ලිප් එක දාන්නේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මං අවසාන වශයෙන් දැනට රුපියල් 6000ක විතර මුදලක් මේ ටෙමු ඉවෙන්ට් එක හරහා අර්න් කරලා තියෙනවා. ඒතර ඔයාලටත් තාම පටන් ගත්තේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි නැත්නම් ෆස්ට් කමෙන්ට් එකේ හරි දාලා තියෙනවා මේකේ ඉවෙන්ට් එකට යන පේජ් එකේ ලින්ක් එකත්, ඒ වගේම පළවෙනි වීඩියෝ එකේ ලින්ක් එකත් දාලා තියෙනවා. ඔයාලට පළවෙනි වීඩියෝ එක බලලා මේකේ ඉවෙන්ට් එක සාර්ථකව කම්ප්ලීට් කරලා ඔයාලටත් මේ විදිහට මුදල් අර්න් කරන්න පුළුවන්. ඒතර මං අද වීඩියෝ එක අවසන් කරන්න හදන්නේ. වීඩියෝ එක අවසන් කරන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා මතක් කරන ගමන් මං අද වීඩියෝ එකෙන් සමුගන්නවා. හැමෝටම සුබම සුබ දවසක්..